ගෝමරි එල්ල. මේ වනාන්තරයේ හදවත. තවම මිනිස් හුස්ම රැඳී ඉන්න තැනක්. එල්ල පාමුල ගල්තලාවේ අරක්කු බෝතල් අතරේ හිනා වෙන සුදු මහත්තුරු දෙන්නා. ඔවුන් අතරේ තමයි මර්ත් එලිස්. වැදිගම්මනේ අහිම්පක සිනහමෙන් ඉපදුන රෑට තාරකාව වගේ ලස්සන ගෝමරී කියන කෙල්ල. උඹව ආරච්චි වලව්වේ මැණිකක් කරනවා කියලා රත්තරන් වචනෙන් රත්තරන් සිහින ගොඩ කරලා තියෙන්නේ මර්ත් එලිස්. එල්ල උඩින් ගල්තලාවේ ලෝකෙට හොරෙන් ඔවුන්ගේ ආදර ලෝකේ හිමිහිට ගොඩ වුණා. ගෝමරීගේ බඩේ නාදේ දරුවා. නමුත් මර්ත් එලිස්ගේ හදවතේ නාදේ දොසක් නොගන්න පලා යන එකම. එක් රැයක් ගෝමරී ඇල්ලේ රෝදනා හඬට කකියලා වසර 5කට පස්සේ ගෝමරී නමින් කතා කරන එකාවත් නැති වෙලා මර්ත් එලිස් හිතනවා දොසක් නැතිවම එල්ල අසලට ආව කිගලා. ගොම්මන් අඳුර ගැඹුරු වෙද්දී අරක්කු ගන්ධයත් මැකෙලා ඔහුට පේන්නේ පිටුපා නැගිටි අමුතුම සුන්දර කාන්තාවක රුවක්. එක මොහොතකින් ඒ රුව හැරෙද්දී සුරූපී මුහුණ මැකෙන්නේ බිහිසුණු ගෝමරීගේ අවතාරයට පිටියක් දෙන්න.